ජීවිතය. ඇත්තටම ජීවිතය තුළ ජීවත් වෙනවා කියන්නේ මොකටද? මම දකින විදියට හැම තප්පරයක් පාසාම ජීවිතේට අලුත් අභියෝගයක් එල්ල වෙනවා. ඒවට සමහර වෙලාවට ඉක්මනින් පිළිතුරු හරි පසු කාලීනව ටිකක් කාලය ගත කරලා හරි පිළිතුරු අවශ්‍ය වෙනවා. ජීවත් වෙනවා කියන්නේ අන්න ඒ ප්‍රශ්න අලුත් අභියෝග වලට උත්තර හොයන එකට. ජීවිතේ සාර්ථක වෙන්නේ අපි ඕවාට හරි පිළිතුරු ලබා දුන්නම. නමුත් කොතනක හරි අපි වැරදි පිළිතුරක් දුන්නොත් අපේ ජීවිතේ අසාර්ථක වෙනවා. ඒ නිසා හොඳින් හිතන්න. උපරිම අවංකව ජීවිතේ ගෙවන්න. තමන්ට වගේම අනිත් අයටත් ආදරේ කරන්න. ඒ වගේම ඔයාට ඇතිවෙන ප්‍රශ්න වලට අභියෝග වලට හැම වෙලේම යහපත් පිළිතුරක් සොයන්න. ඔයාට ඔයා හොයන ජීවිතේ නිසැකව ලැබෙනවාමයි.